ආයුබෝවන් ගැමිය YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාටත් උදේට ඇහැරෙන්න ඕනේ ඇහැරෙන්නේ නැද්ද? ගොඩක් වෙලාවට උදේ ඇහැරියා කඩි මුඩ්ඩියේ දුවලා නිකන් ඔළුව ගිනි ගත්තා වගේද වැඩ කරන්නේ. හරි ඒකට විසඳුම තමයි මං කියලා දෙන්නේ. ඉතින් දැන් ඇත්තටම මට මතකයි අපේ තාත්තා මට පොඩි කාලේ කියලා දෙනවා early to bed early to get makes a man healthy wealthy and wise කියලා. ඉතින් අපි ඉන්ටර්නෙට් එකේ හරි සර්ච් කරලා බැලුවත් ලෝකේ දිනපු මිනිස්සු ඔවුන් ගොඩක් වෙලාවට ටයිම් එක තියෙන 4-5න් පස්සේ නම් ඇහැරෙන කෙනෙක් නෑ. ඉතින් ඒක ඔවුන්ගේ දිනචර්යාව වෙලා තියෙන්නේ. ඉතින් එතකොට ඔබටත් බැයිද නෑ ඔබටත් පුළුවන්. මං අද ඔබට ඒක කියලා දෙන්න. ඉතින් අනිත් දේ අපි මුලින්ම දැනගන්න ඕනේ. ඉතින් මෙහෙම අපිට උදේ පාන්දර ඇහැරුණාම තියෙන වාසිය මොකද්ද කියලා. ඉතින් ඇත්තටම ඔබ වැඩක් කරද්දී දැන් සාමාන්‍ය නිකන් වැඩක් වුණත් අර උදේ කරාම සමහර විට උදේ පැය භාගෙන් කරන්න පුළුවන් එක හවස තෙහෙට්ටු වෙලා කරනකොට සාමාන්‍යයෙන් පැය 2-3ක් යනවා. ඉතින් ඒකට හේතුව තමයි මේ සෝබාදහම හැදිලා තියෙන රටාවත් එක්ක තමයි ඒ දේ වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් උදේට ඔබට ඩිස්ටර්බ් කරන්න ෆෝන් කෝල් එකක් නැහැ. ඉතින් ඔළුවත් නිකන් සුද්ධ පවිත්‍ර වෙලා ෆ්‍රෙෂ් විදියට තමයි ඔබ එක එක කුණු කොටවල් ඔළුවෙන් අයින් වෙලා තියෙන. ඉතින් ඒකත් ගොඩක් වැදගත්. අනික ෆෝන් ඔබාගෙන ටෙක්ස්ට් මැසේජ් එන්නෙත් නැහැ. ඉතින් සද්ද බද්දත් නැහැ. නිකන් නගර ජීවත් වෙන කෙනෙක්ට වුණත් බලන්න වාහන යනවා අඩුයි, ගොඩාක් සද්ද අඩුයි. ඉතින් ඇහෙන්නේ කුරුළු සද්ද, ඔන්න කුකුලෙක් ඉන්නවා නම් කෑ ගහන සද්ද. ඉතින් අන්න ඒ වගේ දේවල් තමයි. ඉතින් අපිට මේ සෝබාදහම දීලා තියෙන දෙයින් අපි ප්‍රයෝජනයක් ගන්න ඕනේ. හැබැයි මේ වීඩියෝ එකේ මුල ඉඳලා අගට බැලුවොත් ඔබත් හෙට ඉඳන් උදේ 4ට ඇහැරෙනවා. ඉතින් ඒක ඔය ගොඩක් යෝගවල කියනවා බ්‍රහ්ම මූර්තියෙන් ඇහැරෙන්න කියලා. ඊළඟට ගොඩක් විදේශ රටවල පාත් ඒ කියන්නේ යුරෝප පැතිවලත් කියනවා ඒ කියන්නේ 4 o'clock මේ ඒ කියන්නේ හැබිට් එකක් විදිහට ඇහැරෙන්න කියලා. ඉතින් ඒ දේ ඔබට කරන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද කරන්න කියලා. ඔබගේ බගාවේ 100%ක් සාර්ථක අස්වැන්නකට පාරම්පරික වට්ටෝරු අනුව නිපදවන කාපනික දියර පොහොර කෘමි විකර්ශක ලබා ගැනීමට දැම්ම පහතංකය අමතන්න. ඉතින් මේකට කරන්න තියෙන පළවෙනි දේ තමයි ඉක්මනට නිදා ගන්න එක. ඉතින් ඉක්මනට නිදා ගන්නව නම් අඩුම ගානේ 10 වෙන්නවත් ඉස්සෙල්ලා නිදා ගන්නවා නම් මේ වැඩෙන් 150ක් ඉවරයි. ඉතින් හැබැයි දැන් තියෙන කට්ටියට නිින්ද යන්නේ නැහැ. ඒ කියන්නේ සමහර වෙලාවට නිදා ගන්න ගියාට නිින්ද යන්නේ නැහැ. ඉතින් මම ඒකටත් ඔබට වැඩක් කියලා දෙන්න. ඉතින් මෙහෙම දේකුත් තියෙනවා. ඔබ අහලා ඇති වෛද්‍යවරු එහෙම කියනවා මෙලටෝනියම් කියන හෝමෝනය වැඩිපුර නිපද වෙන වෙලාවට අපිට ඉක්මනට නිින්ද යනවා කියලා. ඉතින් දැන් මෙලටෝනියම් ඉක්මනට නිපද වෙන 10 එහෙම පයින්න ඒකේ නිපද වෙන ප්‍රමාණය වැඩි. ඉතින් ඒකනේ එකට දෙකට දැන් කරලා දැන් ඇහැරුණාම කියන්නේ මට එකෙන් දෙකෙන් බස මට නම් නිින්ද යන්නෙම නෑ ඕන තරම් වෙලා උදේ වෙනකන් හරි ඉන්න පුළුවන්. ඉතින් ඒකයි හේතුව. ඉතින් නමුත් අපිට නිින්ද අවශ්‍යයි. ඉතින් ප්‍රමාණය වැඩිපුර අපි නිදහසේ ඉන්නවනම් ඒ කියන්නේ ඔබ පොඩ්ඩක් භාවනාවක් කරනවා නම් නිදහස් පරිසරයක ඉන්නවා නම් පොඩ්ඩක් මෙඩිටේෂන් කරනවා නම් පොඩි රිලැක්ස් වෙන මියුසික් එකක් හදනවා නම් නිකන් ඔබේ නිදා ගන්න ප්‍රදේශය පොඩ්ඩක් පිළිවෙලට ලස්සනට තියෙනවා නම් ඔබට ටක් ගාලා සුව නිින්දක් ගන්න පුළුවන්. ඉතින් අනිත් දේ තමයි මේකට ඔබට ගොඩක් හරස් වෙන්නේ දැන් තියෙන ගැජට්. අපේ අතේ හැම වෙලාවෙම ෆෝන් එක. ෆෝන් එක නැති වුණොත් අපිට නිකන් පිස්සු වගේ. ඉතින් ලැප්ටොප් ඉතින් ඔන්නෝ තමයි ඊළඟ ප්‍රශ්නේ. ඉතින් ඒවෙන් පොඩ්ඩක් ඈත් වුණොත් ඔබටත් මේක ඉක්මනට කරගන්න පුළුවන්. ඉතින් අනිත් දේ තමයි ඔබට හොඳට නාලා ෆ්‍රෙෂ් විදිහට හිටියොත් ඔබට හොඳ සුව නිින්දක් යනවා. ඉතින් ඒ දේත් ඔබට ගොඩක් වැදගත්. අනික ඉතින් මුලින් දැන් ඔබ සමහර විට අලාම් එක තියන්නේ උදේට හැරෙන්න. එහෙම නෙමෙයි. ඔබ අලාම් එකක් තියාගන්න නිදා ගන්න. මම මෙන්න මේ වෙලාවට 9ට හරි 10ට හරි මේ වෙලාවට නිදා ගන්නවා. ඉතින් ගොඩක් වෙලාවට දැන් ඔය Apple phone වල නම් ටක් ගාලා alert එකක් එනවා මෙහෙම දැන් ඔයාගේ නිදා ගන්න ටයිම් එක හරි කියලා අපි ඒ කියන්නේ setup කරපු ටයිම්. ඉතින් අන්න ඒ වගේ ඒවල් ඒ ෆෝන් වල පවා එහෙම දෙන්නේ මේවා මිනිසුන්ට අවශ්‍ය හින්දා. ඉතින් අපි මේවා පාවිච්චි කරන්න ඕනේ. ඉතින් ගොඩක් වෙලාවට දැන් තියෙනවා දැන් social media එකෙම දිගටම ඉන්නකොට reminders එනවා ටක් ගාලා දැන් අද දවසේ ටයිම් එක තව විනාඩි 10ක් ඔබ ඉන්නවද මොකද නැත්නම් skip කරන්නද ඒ වගේ දෙනවා. ඉතින් ඒවා අපි ප්‍රයෝජනෙට ගන්න ඕනේ. ඉතින් අනික ඔබ healthy food කන්න ඕනේ.
දැන් ගොඩක් වෙලාවට රැයට ගන්න ආහාරය බර අඩු සැහැල්ලු ආහාරයක් ගන්නවා නම් ඔබට ඒකත් සුවනින්දක් ගන්න ගොඩක් වැදගත්. ඒ කියන්නේ දැන් ඔබට මම ඒකට උදාහරණයක් කියන්න. සමහර විට ඔබ පාටියකට ගිහිල්ලා ඒකේ ලොකුවට කන්නේත් නැහැ. හැබැයි ඔබ හෙල්දි ෆුඩ් නෙමේ කන්නේ එක එක කෘත්‍රිම ආහාර. ඉතින් ඒ ආහාර ගත්තට පස්සේ උදේට ඉක්මනට නිදාගත්තත් ඔබට හැරෙන්නේ නැහැ. ඒ හේතුව ඒකයි. ඉතින් මේ ආහාරات එක්ක ගොඩාක් දේවල් සම්බන්ධයි. ඉතින් ගොඩක් වෙලාවට ඔය පළතුරු වර්ග විදිහට විදේශ රටවල ඔය කිවි, චෙරි. දැන් චෙරි නම් ඔබේ ගෙදර උනත් ගහක් තියෙනවනම් හැදෙනවා. ඉතින් චෙරි වගේ ආහාරයට ගන්නවනම් ඒකත් ඔබට ඉක්මනට නිින්දක් ගන්න උදව් වෙනවා. ඉතින් ඒ වගේම කිරි වර්ග. දැන් කිරි එක එක දේවල් නැත්නම් ඔය ආමන්ඩ් කිරි. ඉතින් ඒ වගේ දේවත් ගොඩක් හොඳයි. ඊළඟට මේ අපේ අර මේ ගස් උඩ තියෙන්නේ මොනවද ලංකාවේ ඕන තරම් හැදෙන පොල්. ඉතින් මේ පොල් වතුරත් අපේට සුව නිින්දක් ගන්න ගොඩක් හොඳයි. ඉතින් ඒ වගේ අපි ආහාර බීම වර්ග වලට පුරුදු වෙනවා නම් ඔබට සුවනින්ද ගන්න. හැබැයි ඉතින් ඒතකොට මොනවද අපි කන්න හොඳ නැත්තේ? බොන්න හොඳ නැත්තේ. ඉතින් සාමාන්‍යයෙන් ওই කැෆේන් තියෙන තේ වර්ග, කෝපි ඒ වගේ දේවල් බොන්න එපා කියනවා. මොකද ඒතකොට ටක් ගාලා නිින්ද තවත් ප්‍රමාද වෙනවා. ඉතින් අනිත් දේ තමයි ඔබට හොඳට නිදා ගන්න කොහොමද හොඳ කියන එක. ඉතින් ඔබ නිින්ද ගන්නකොට සුව නිින්දක් ගන්නකොට දැන් අපි ඉන්නේ සාමාන්‍යයෙන් සමකෙන් උඩ පැත්තට. ඒ කියන්නේ සමක ආසන්න හිර උඩ පැත්තට වෙන්න හින්දා අපිට ටිකක් ඒ කියන්නේ පහළ නිකන් දක්ෂිණවත් එහෙම නොවන හින්දා අපි උතුරට හිස දාලා නිදා ගන්න එක නෙමෙයි හොඳයි කියන්නේ. අපිට කියන්නේ නැගෙනහිර පැත්තට නිදා ගන්න කියලා. ඉතින් එතකොටත් අපිට සුව නිින්දක් ගන්න පුළුවන්. අනික අපි ඇලයට ඒ කියන්නේ කෙලින්ම උඩු බැලිය අතර නෙමෙයි ඇල වෙලා ඒ කියන්නේ වම් අතට ඇල වෙලා නිදා ගන්නවනේ ඒකත් අපේ ඉන්ද්‍රියන් හොඳට ක්‍රියා කරන්න හොඳයි කියලා තමයි ඔය වෛද්‍යවරු එහෙම විද්‍යාඥයෝ කියන්නේ. ඉතින් ඒකත් ඔබ අනිවාර්යෙන් නිදා ගන්න පැත්තත් ඔබට යම් හරි සුළු හරි වැදගත්කමක් වෙයි. ඉතින් අනිත් දේ තමයි දැන් සමහර විට ඔබ ඇලාම් එක තියෙනවා. හැබැයි ඇලාම් එක රින් වුණත් කම්මැලිකමට ඇලාම් එක එහෙම්ම ඕෆ් කරලා තියාගන්න. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් ඔබ ඇලාම් එක පොඩ්ඩක් ඈතින්. ඒ කියන්නේ ඇඳේ මෙහෙම දාන්න නැතුව පොඩ්ඩක් දුරින් තියන්න. ඉතින් ඒවා සමහර විට අපිට ඇඳේම එතනම ළඟ තියෙද්දි ඒ සිග්නලුත් සමහර විට අපේ දීර්ඝ කාලේ ඉන්නව හොඳ නැති වෙන්නත් පුළුවන්. ඉතින් ඒ වගේ දේවලුත් කියන විද්‍යාඥයෝ ඉතින් ඒ හින්දා ඒ ගැනත් පොඩ්ඩක් කල්පනා කරලා ඈතින් තියන්න. ඒතකොට මොකද ටක් ගාලා ඇක්සස් නැති වෙනකොට අපිට බහැලා හරි ගිහිල්ලා ඇහැරෙන්නලා ඒකේ එන්න හිතෙනවා. හැබැයි ඉස්සර ඔබේ ආච්චි සීයා ඒගොල්ලන්ට ඔරලෝසු තිබ්බා. මම මේකට හොඳම උදාහරණේ තමයි මම ගිය දවස් දෙක තුනම අපේ වැඩි ජනතාව. ඒ කියන්නේ වැඩි ජනතාව කොළඹ ගෙනල්ලා කොළඹේ ඔවුන්ට සිරිය පෙන්නුවා. ඉතින් ඔවුන්ට ඒකෙදි ඔවුන් මට ටයිම් එක එහෙම හරියටම කියනවා. හැබැයි ඔවුන් ඉර බලලා කියන්නේ. ඉතින් ඒ වගේ ඔවුන්ට වෙනම දැනුමක් තිබුණා. ඉතින් ඒ වගේම ඔවුන් මම කිව්වා දැන් Google Map එකේ අද නම් මේ දවල් දැන් ඔය හරියට ගිහිල්ලා වැස්ස අහුවෙද්ද දන්නේ නැහැ බීච් එක පැත්තේ. මොකද Google මේ කාලගුණේ අර මැප් එක මේ කාලගුණ මේකේ තියෙන දවල් වහින. එතකොට කියනවා මේ ලොකු හුර අද වහින්නේ නැහැ කියලා. මොකද එයා දන්නවා අහස දැක්කම වහින්නේ නැහැ කියලා. ඉතින් ඒ වගේ දැනුමක් ඔවුන්ට තියෙන. ඉතින් ඒ වගේම ඔබට ආච්චිට සීඩ ඒක ඔබට නැති වෙලා නැහැ. ඔබ ප්‍රයෝජනෙට ගන්නෙ නැහැ. ඔවුන් දැන් උදේ 4ට හැරෙන්න කිව්වොත් 4ට හැරෙනවා. ඔබට කියන්නේ කොට්ටෙට ওই තට්ටු දැන් 4ට හැරෙනවා නම් ටොකු 4ක් ඔලුවට එනගෙන. ඉතින් ඒ වගේ දේවල් ඒ අර මතක් කරගන්න. ඉතින් අපේ යටිසිත්තේ ඇත්තටම අපිට මේ වෙලාවට හැරෙන්න අවශ්‍යතාවය තියෙනවා. දැන් ඔබ ට්‍රිප් එකක් හරි කොයි හරි ඔබ කැමති තැනකට යන්න හදද්දි ටක් ගාලා ඔබ ඇහැරෙන්නේ. ඉතින් අන්න ඒ වගේ ඔබට ඇහැරෙන්න හේතුවක් තියෙනවනම් ඉතින් ඒ හේතුව ඔබ සමහර විට ඔබේ නිරෝගීකම වෙනුවෙන් ඔබට මොකක් හරි ටාගට් එකකට යන්න මොනවා හරි එක්සෑම් එකක් ගොඩ දාන්න වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබට අතිරේක මොනවා හරි ඉන්කම් එකක් එන දේ වැඩක් කරගන්න. ඉතින් අන්න ඒ වගේ දෙයකට හරි ටාගට් එකක්. මේක මේ දත් මදිනවයි කියන ටාගට් එකක් නෙමෙයි. ඉතින් අන්න ඒව දෙයකට යොදාගත්තොත් ඒකත් ඔබට ටක් ගාලා ඇහැරෙන්න වෙනවා. අනිත් එක ඒ ඇහැරුණ ගමයි ඒ අර මුලම විනාඩි කීපේ පැන්නට පස්සේ ඔබට නිින්ද යන්නේ නැහැ. ඉතින් ඒකට ඔබට කරන්න තියෙන්නේ ඒ ඇහැරුණ ගම ඔබට ටක් ගාලා ගිහලා මූණ ටිකක් හොද ගන්න පුළුවන්. නැත්තම් දත් මැදලා හරි නැත්නම් හොඳම දේ උණු වතුර ටිකක් බොන්න. ඉතින් එහෙම නැත්තම් තේ එකක් කෝපි එකක් වගේ බොනවා නම් තවත් හොඳයි. ඉතින් ඒ වගේ දෙයක් කරාම ටක් ගාලා අර නිින්දේ මත ගතිය ගිහිලා ඇඟට පොඩි ජවයක් එනවා. ඉතින් ඒක තමයි තියෙන්නේ. ඉතින් මේක පළවෙනි වතාවට අමාරු වුණා. දැන් ඕන දෙයක් එහෙමනේ. පොඩ්ඩක් මුලින්ම අමාරු වුණාට පහුවෙන්න ලේසි. ඉතින් ඒ හින්දා ඔබට මේක ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් අනිත් දේ තමයි දැන් ඔබ
උදේ ඇහැරුණාම පොඩ්ඩක් ඇවිදලා බලන්න. ඔබ සමහර විට ඔබ කවදාවත් ඔබේ වත්තේ දැකපු නැති ගස්වල ගෙඩි තියෙයි. ගස්වල මල් පිපිලා තියෙයි. ඉතින් ඒ సౌందර්යයත් විඳින්න. ඉතින් ඔබට ඔබේ රූටින් එකට ගැලපෙන්න මොනවා හරි ව්‍යායාමයක්, භාවනාවක්, යෝග ව්‍යායාමයක් ඒ මොකක් හරි කරන්න පුළුවන්. අනික දැන් තව ඔබට උදේ හැරුණු ගමන් නිදිමත නම් ඕනනම් ඔබට අත් දෙක රත් කරලා නිකන් ඇස් වලට තියාගන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ දේවල් කරත් හරියනවා. අනික මේක ඔබ සති 3ක් විතර එක දිගට. ඒ කියන්නේ ඔබ දන්නවනේ දින 21ක් විතර ඕන දෙයක් එකට කරාම මේක පුරුද්දක් විදිහටපත් වෙනවා කියලා. ඉතින් එහෙම කරව ගමන් මේක ඔබට සුළු දෙයක්. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔබට ගොඩක් වැදගත් කියලා. මොකද ඔබ උදේ ඇහැරෙනවා නම් ඔබේ ජීවිතය හරිම ෆ්‍රෙෂ්. ඔබ කවදාවත් එහෙම නොකරන කෙනෙක් නම් ඒ දේ කරාම ඔබට ඒ ලැබෙන තෘප්තිය ඒ සතුට ඔබට වෙන කිසිම දෙයකින් ලබන්න බැහැ. ඉතින් මේ මනසේ නිදහස් බව ඔබේ ප්‍රොඩක්ටිවිටි එක ගොඩක් වැඩි වෙනවා. ඉතින් ඒ හින්දා මේ දේ අදම කරන්න ඔබට අදම පුළුවන්. ඉතින් අපි ටාගට් එකක් තියාගත්තොත් මේක කරන්න පුළුවන්. ඉතින් මම දැන් ওই විදේශ රටවල යනකොට වුණත් මම දැන් ඒ රටේදී දැන් මෙහෙ වෙලාවට වෙනස් වුණාට අර උදේට ඒක ස්වභාවිකම හැරෙනවා. ඉතින් මම හොටෙල් එකෙන් ඇහැරිලා එහෙම බලනකොට කවුරුත් ඇහැරිලත් නැහැ. නමුත් ඒක පුරුද්දක් විදිහට වෙනවා. හැබැයි ඒක හරිම පුදුම දෙයක්. ඉතින් ඒ වගේ විදේශ රටවල් වල වීඩියෝ බලන්න ගැමියා travel YouTube channel එක subscribe කරන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔබටත් ගොඩක් වැදගත්. ඒ වගේම උදේට ඇහැරෙන්නේ නැති ඔබේ දරුවෙට පාඩම් කරන්න අවශ්‍ය කෙනෙක්ට උනත් මේක වැඩි. මේ සරල දේවල්. ඉතින් පොඩි දේවල් වලින් කෑමෙන් අපේ පොඩි දිනචර්යාවල් වෙනස් කරගත්තාම මේ දේ කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම 150ක්ම මේක ඉවර වෙනවා අපි ඉක්මනට නිදාගත්තාම. ඉතින් මේ දේ අදම කරන්න කල් දාන්න එපා. ඉතින් ඔබටත් කවදා හරි ඒකේ වටිනාකම තියෙයි. ඉතින් මේ වීඩියෝ එක ඔබේ හිතුවරුන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් අපි මේක තවත් වීඩියෝ එකකින් හමු. ඔබට තෙරුවන් සරණයි. ඔබගේ බගාවේ 100%ක් සාර්ථක අස්වැන්නකට පාරම්පරික වට්ටෝරු අනුව නිපදවන කාබනික දියර පොහොර කෘමි විකර්ෂක ලබා ගැනීමට දැම්ම පහත අංකය අමතන්න.